සුබ දවසක් වේවා හැමෝටම. එහෙනම් මගේ 13 වෙනි වීඩියෝ එක විදිහට අද මම කරන්න යන්නේ PLC වලට වඩා ටිකක් වෙනස් විදිහේ ඩිසයින් software එකක්. මේක SCADA. එතකොට මම කලින් කරේ කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් PLC software එකකින් කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්නේ ලෙඩර් ලොජික් වලින්. එතකොට ඉන්පුට් අවුට්පුට්, එතකොට PLC වල ඇඩ්‍රස් ඒ පිළිබඳ යම් knowledge එකක් ලබා දුන්නා. එතකොට මේ SCADA කියන එකත් automation වලදී ගොඩක් වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැකලා ඇති මෙන්න මේ වගේ ෆැක්ටරි එකකට එහෙම ගියාම මෙන්න මේ control room එකක් තියෙනවා. එතකොට මෙන්න මේ control room එකේ ඉඳගෙන මෙන්න මේ විදිහට මේ factory important item මේගොල්ලෝ display එකට අරගෙන තියෙනවා. control room එකේ ඉඳගෙන මෙන්න මේවා control කරන්න පුළුවන්. මේවල condition check කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙනම් boiler එකක් ගමුකෝ. මේ boiler එකේ තියෙන temperature. එතකොට මේ boiler එකේ water තියෙනවා නම් මෙන්න මේකේ water volume එක. මෙන්න මේ වගේ දේවල් පුළුවන් check කරගන්න පුළුවන්. අපිට මොකක් හරි ඕන නම් අපිට output එකක් on off කරගන්න ඕන නම් emergency අපිට පුළුවන් මේ control room එකේ ඉඳගෙන ඒ ටික කරගන්න. එතකොට මේක සාමාන්‍යයෙන් මම කියන්නම් දැන් අපි දන්නවා PLC program එකකදී අපි මෙන්න මේ වගේ input එකක් අරගෙන මේ වගේ output එකක් control කරනවා. මේ හැම එකම අපි address කරනවා. මගේ මෙන්න මේ S1 එකෙන් මම L1 කියන output එක control කරනවා. මෙන්න මේ වගේ වැඩක් PLC වලදී කරනවා. අපි එතකොට SCADA වලදී SCADA ඇත්තටම අපි field එකේ PLC එකත් එක්ක program කරපු එක SCADA කියන්නේ මේක software එකක්. අපි මේක interface කරනවා PLC එකත් එක්ක. එතකොට අපිට පුළුවන් field එකේ තියෙන අපේ physical device monitor කරන්න පුළුවන්. ඒ වගේම control කරන්න පුළුවන්. එහෙනම් මම මොකද්ද ඇත්තටම සරලව වෙන්නේ මෙන්න මේ input එකෙන් මේ output එක on off කරන්න මට පුළුවන් මේ switch එකෙන්. ඊට පස්සේ මේ SCADA වලදී නම් මම මොකද්ද කරන්න ඕනේ? මම මෙන්න මේ switch එක හදිස්සියවත් වැඩ කරේ නැහැ. මගේ දැන් මම මේක on කරලා තියෙනවා. මට මේක off කරන්න ඕනේ. එනකොට මේක off වෙන්නේ නැහැ. එක්ක මේක off වෙලා තියෙනවා. මම මේ switch එක දැම්මම මේ switch එකෙන් on වෙන්නේ නැහැ. මට emergency කරගන්න ඕනේ. මට ඒ වැඩේ කරන්න නම් මම මෙතනින් තව පාත් එකකින් මම switch එකක් දාලා දෙනවා. මේකට address කරන්නේ මේ address නෙමෙයි. මේක මම SCADA. ඒ කියන්නේ මම SCADA වල මෙන්න මේ වගේ design කරපු software එකකින් switch එකක් දීලා තියෙනවා. එතකොට මෙන්න මේකෙන් පුළුවන් මට මෙන්න මේ පාත් එක හරහා පාත් එකේ මෙන්න මේ output එක on කරන්න පුළුවන්. ඒ වගේම මට මේක off කරගන්න ඕන නම් මෙන්න මෙතනින් දීලා මම මේකට මේ වගේ switch එකක් SCADA වලින් design කරගත්තොත් එහෙම මම එහෙනම් මේක SCADA 1 මේක SCADA 2 කියන switch දෙකකින් මේ විදිහට ගත්තොත් මට පුළුවන් මෙන්න මේක on off කරගන්න මේ switch එක නැතුව. මම සරලව කිව්වේ මෙන්න මේ වගේ වැඩක් තමයි SCADA වලින් කරන්නේ. හරි. අපි එහෙනම් බලමු කොහොමද මේ වගේ දෙයක් කරන්නේ කියලා. මම මුලින්ම සරලව මම මේක පටන් ගන්නම්. එහෙනම් මේකට මේ දැන් PLC මම කලින් වීඩියෝ වල කරද්දී PLC ට මම යූස් කරේ Delta ලාගේ WPL කියන software එක. මේ විදිහටම මේ SCADA වල softwares ගොඩක් තියෙනවා. මම එහෙනම් මේ InTouch කියන software එකකින් තමයි මේක කරන්න යන්නේ. මම එහෙනම් මේක මගේ පළවෙනි comment section එකේ මම comment එකක් දාන්නම් මේකේ link එක. ඔයගලන්ට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා මෙන්න මේ InTouch software එක download කරගන්න. download කරගත්තට පස්සේ මම පෙන්නන්නම් කොහොමද ඒක install කරන්න කියලා. SCADA වල. එතකොට මෙන්න මේ වගේ මෙන්න මේක extract කරගන්න ඕනේ. extract කරගත්තා පස්සේ මෙන්න මේක file එකක් එනවා. මේ තියෙන්නේ. මෙන්න මේක open කරාම මෙතන තියෙනවා මෙන්න මේ setup එක. මේ තියෙන application එක click කරන්න double click කරන්න. එතකොට මේක yes දෙන්න. දැන් මම මේක install කරලා දෙන්න නිසා මට එන්නේ modify කියන එක යනකොට ඔයාලට එනවා. ඊට පස්සේ මම මෙතන දෙන්නම්. ඊට පස්සේ මෙන්න මෙයා ගෙනවා. ආවට පස්සේ මෙන්න මෙතන සාමාන්‍යයෙන් තියෙන්නේ මේ මෙන්න මෙතන තියෙන cross mark එකක් ඇත්තේ. එතකොට අන්න එක ක්ලික් කරලා මෙන්න මෙතන මේ තියෙන්නේ මෙන්න මේක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ක්ලික් කරලා next
ඉල්ල ඔයාලට පුළුවන් මේක ඉන්ස්ටෝල් කරගන්න. මේක ඇත්තට ප්‍රශ්නයක් නැහැ, ලේසියෙන් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ අපි ඊට පස්සේ මේක ඕපන් කරලා බලමු කොහොමද මේක තියෙන්නේ කියලා. මෙන්න මේ ඉන්ටච් කියන මෙන්න මේක මම මෙතන yes දෙන්න ඕනේ. මම මෙතනදී අරන් තියෙන්නේ මේක ඇත්තටම අපි ඩෙමෝ version එකක් ගන්න. එතකොට මේකෙදී අපිට පැය දෙකක රන් ටයිම් එකක් හම්බ වෙනවා ඕපන් කරපු හැම වෙලේම. මේක මම බයි කරලා නැහැ, ලයිසන්ස් version එක නෙමෙයි තියෙන්නේ. ඒ වුණාට මේ ඩෙමෝ version එකෙන් අපිට පුළුවන් මේක සිමියුලේට් කරලා බලන්න පුළුවන්. ඒත් එක්කම අපිට PLC යුනිට් එකක් අරගෙන අපේ ඉන්පුට් අවුට්පුට් අරගෙන අපිට පුළුවන් මේක ඉන්ටර්ෆේස් කරලා ෆිසිකලි චෙක් කරලා බලන්නත් පුළුවන්. හැබැයි මේකේ ටයිම් ඩියුරේෂන් එක තියෙන්නේ පැය දෙකක්. ඉතින් අපිට ස්ටඩි කරන්න කිසිම ඉෂුව එකක් නැහැ. මේක යූස් කරන්න පුළුවන් මේක. හරි. එහෙනම් මම මෙතනට ගිහිල්ලා මෙතනින් ෆයිල් කියන එක දෙන්න ඕන. මම නිව් ෆයිල් එකක් ගන්නම්. මම මෙතන next දීලා මම මෙතන දැන් මෙතන මෙතනට මම ෆයිල් නේම් එකක් දෙන්න ඕනේ. මේ කලින් මේ new in touch application කියන එක මෙතන තිබ්බ එක තියෙන නිසායි error එකක් ආවේ. එහෙනම් මම මෙතනට ගන්න මගේ program මම 1 කියන එකක් දීලා තියෙනවා. මම එහෙනම් 2 කියලා ගන්න. මම මෙතනට next දුන්නා. මෙතන ඕන එකක් දුන්නා. හරි. ඊට පස්සේ එහෙනම් මම මෙතන ignore කියන එක දෙන්න ඕනේ. මේ license not available කියලා තියෙනවානේ. license version හරි. එහෙනම් ignore කරා ඒක. ඊට පස්සේ මට එනවා මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් එනවා. ඊට පස්සේ මම කරන්න ඕනේ මෙතන මම දැන් මෙතන ෆයිල් එකක් ගන්න ඕනේ. new window ගිහිල්ලා මම මෙතන අපි එනම් පොඩි example එකකුත් කරලා බලනවානේ. මම මෙතන මම example 1 කියන එක ගන්නම්. ex1 හරි. එහෙනම් ඊට පස්සේ මට පුළුවන් මේක full display එකට දාගන්න. එතකොට දැන් මෙන්න මේ වගේ window එකක් තමයි open වෙන්නේ. ඊට පස්සේ අපි බලමු සාමාන්‍යයෙන් දැන් මේකෙදි පොඩි ඩිසයින් එකක් කරලා බලමු. මම මෙතනදී කරන්න ඇනලොග් ඩිජිටල් ඉන්පුට් එකකින් ඩිජිටල් අවුට්පුට් එකක් කන්ට්‍රෝල් කරන ප්‍රොසෙස් එකකුයි ඇනලොග් ඉන්පුට් එකකින් ඇනලොග් අවුට්පුට් එකක් කන්ට්‍රෝල් කරන ප්‍රොසෙස් එකකුයි කොහොමද කරන්නේ කියලා. හරි. එහෙනම් දැන් මේකෙදි දැන් බලන්න මේ මෙතන දැන් මේ වගේ මේක මෙතන ලොකු ඩිසයින් එකක් කරලා තියෙනවා. එතකොට මෙතන තියෙනවා දැන් මේ item තියෙනවා මෙතන මේ වගේ ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ තියෙන symbol ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන මේකේ මෙන්න මේ තියෙන මෙතන y-sat කියන එක උඩ ඩබල් ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ දැන් මම ඉස්සෙල්ලාම කරන්න යන්නේ digital input එකකින් digital output එකක් control කරන එක. එහෙනම් මම ඉස්සෙල්ලාම ගන්නවා input එක ගන්නවා switch එකක්. හරිද? එහෙනම් switch එකක් මම ගත්තා මේක. මම මෙතන ක්ලික් කරා. ඊට පස්සේ මට ඇවිල්ලා දෙන switch එක. දැන් අපි ladder program කරද්දිත් අපිට කරන්න ඕන මේ හැම එකටම address එකක් දෙන්න ඕනේ. එතකොට මෙන්න මේ අනිවාර්යයෙන්ම මේ SCADA වලත් අපි address එකක් දෙන්න ඕනේ. හැබැයි අපි මේ address එකට කියන ස්පෙෂල් නමක් කියනවා. මේකට අපි කියනවා tag name කියලා. මේක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් tag name එකක් දෙන්න. මේකෙදි අපිට කැමති විදිහට tag name එකක් දෙන්න පුළුවන්. කැමති විදිහ කියන්නේ අපි අනිවාර්යයෙන්ම අපි දෙන්න ඕනේ. අපිට ඒක එච්චර ඉෂුව එකක් නැහැ. මේකෙදි අපිට දෙන්න පුළුවන් alphabet දෙකක්. English letter දෙකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් English letter එකකුයි number එකකිනුත් address එක දෙන්න පුළුවන්. හරිද? මම එහෙනම් මේක මගේ switch 1 කියන්න මම දෙන්නම් S1 කියන address එක tag name එක. දීලා මම මෙතන okay කරා. දැන් okay කරලා මේක yes okay කියලා දුන්නාට පස්සේ මට එනවා මෙන්න මේ වගේ. දැන් මෙතන ඊට පස්සේ මම tag name එක තියෙනවා මෙන්න මේ type එක කියන tag name එකේ type එක. සාමාන්‍යයෙන් මේ tag name එක දැන් මගේ මේ input එක මොකද්ද? digital input එක. digital input එකක් නම් මෙතන memory discrete කියන එක මේගොල්ලෝ ගන්නවා automatically. මේ type එක අපි පොඩ්ඩක් බලමු. මෙතන පල්ලෙහා තියෙනවා IO discrete කියලා. දැන් මම මේක කරන්න යන්නේ interface එකක් නෙමෙයි simulate එකක්. අපි interface එකක් කරනවා නම් PLC එකක් එක්ක interface කරලා වැඩේ කරනවා නම් අපි මෙතනට දෙන්න ඕනේ IO discrete කියන එක. එහෙනම් දැන් මෙතන එහෙම නෙමෙයි තියෙන්නේ. එහෙනම් මම memory discrete කියන එක okay කරා. මෙතන ඒක automatic අරන් තිබ්බා.
මම මෙතනින් සේව් කරලා මේක ක්ලෝස් කරා. දැන් මෙයාට මම ටැග් නේම් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ මම ගන්නවා මගේ අවුට්පුට් එකක්. අවුට්පුට් එක මම මෙතනින් ගිහිල්ලා මට පුළුවන් අවුට්පුට් එක ගන්න. මෙතනින් ගිහිල්ලා මෙතන තියෙනවා මේ බලන්න ලයිට්. එහෙනම් මම මේක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ මට මෙතනින් කැමති ලයිට් එකක් ගන්න පුළුවන් අවුට්පුට් එක විදිහට මම මේක ගන්නවා. මේක කරකට මම මෙතනින් ඕකේ දුන්නා. ඊට පස්සේ මට මේ කැමති තැනක මේක උඩ මෙතන ක්ලික් කරාම මට ඊට පස්සේ මම දැන් අපි සාමාන්‍යයෙන් ලෙඩර් වලදී අපි ඉන්පුට් එකට දෙනවා ඇඩ්‍රස් එකක් අවුට්පුට් එකට දෙනවා වෙන ඇඩ්‍රස් එකක්. හැබැයි මෙතනදී අපි අවුට්පුට් ඇඩ්‍රස් එක ඉන්පුට් ඇඩ්‍රස් එක සේම් වෙන්න ඕනේ. එතකොට තමයි මෙන්න මේ ඉන්පුට් එකෙන් මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන් වෙන්නේ. මම එහෙනම් මේක උඩ ඩබල් ක්ලික් කරා. ඊට පස්සේ මෙතන තියෙන මේ එක්ස්ප්‍රෙෂන් කියන තැන මේ තියෙන්නේ. මෙතන ඩිස්ක්‍රිප්ට් ටැග් කියන්නේ ඩිජිටල් ඉන්පුට් එකට අවුට්පුට් එකේ ටැග් නේම් එකක් දෙන්න ඕනේ. එහෙනම් මෙන්න මෙතන මොකක්ද තිබ්බේ? මෙතන මම දුන්නේ S1. මම ඒකම දෙනවා මෙතනට. දෙන්න. ඊට පස්සේ මම මෙතන තියෙනවා fill color කියලා. මේ තියෙන්නේ මෙන්න මේ light එක off වෙන්න ඕනේ color එකයි on වෙන්න ඕනේ color එකයි. off වෙද්දි තියෙන්නේ red, on වෙද්දි මොකද්ද? on වෙද්දි තියෙන්නේ green. මට පුළුවන් වුණා මේ colors change කරන්න පුළුවන්. මම ඉතින් මෙහෙම තියන්නම්. okay. දැන් බලමු අපි මේක simulate කරලා. මෙතන simulate කරනවා කියලා තියෙන්නේ මෙන්න මේ run time එක උඩ click කරන්න. මම click කරාට පස්සේ මේක ඕකේ දෙන්න. ඊට පස්සේ මේක කියනවා මෙතන මේ ලයිසන් එක නැහැ නේ. ඒක ඉග්නෝර් කරන්න. ඊට පස්සේ කියන්නේ මේක පැය 2යි වැලිඩ් වෙන්නේ. ඕකේ. දැන් මම ලයිට් එක on කරන්න යන්නේ ස්විච් එකෙන්. මම ස්විච් එක on කරා. දැක්කනේ green color එකෙන් on වුණා. හරි. මම මෙතනින් එන exit වෙන්න. හරි. අපි දැන් බලමු. දැන් මම මේ digital processor check කරේ. මම මේකම analog එකක් කොහොමද බලන්නේ කියලා. හරි. එහෙනම් මෙතන අපිට Vysart එකෙන් අපිට ගන්න පුළුවන් analog input. analog input එකට මම මෙතනින් ගිහලා ගන්නවා. මේ බලන්න. මෙන්න මේ slider කියන එකෙන් slide එකක් ගන්නවා. මේකට මම මේ ක්ලික් කරලා මෙතන okay දුන්නා. මම මෙතනට ගෙනල්ලා දැම්මා මේ. දැන් බලන්න මෙතන values මේ 0 ඉඳන් 100 වෙනකන් මේ values change කරන්න පුළුවන් මේ slide එකක්. දැන් මේක analog input එකක් නේ. මම එහෙනම් මේකටත් double click කරලා මම මේකටත් address එකක් දෙනවා. A1 කියලා මම දෙන්නම්. එතකොට මෙතන තියෙනවා මේ slider range එක තියෙනවා minimum value එක 0 to 100 කියන value එක තියෙනවා. අපිට මේ values change කරගන්න පුළුවන්. අපිට මේවා change කරගන්න පුළුවන්. අපි ඒවා පස්සේ මම මේකින් එක හැම එකම විස්තර කරලා දෙන්නම්. දැන්ට අපි මේ කරන්නේ පොඩි introduction එකක්. මේ විදිහට ඔයගොල්ලොත් මේක download කරගෙන මෙහෙම කරගෙන යන්න automation පිළිවෙල හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් ඔයාලට. හරි. මම එහෙනම් okay. ඊට පස්සේ බලන්න මෙතන මේගොල්ලෝ අරන් තියනවා. දැන් මෙතන memory real කියලා අරන් තියනවා. මේක සාමාන්‍යයෙන් automatic ගන්නවා අපි runtime mode එකේදී. ඒ කියන්නේ simulator mode එකේදී අපි මේක interfacing වලට යනවා නම් අපි මෙතනට දෙන්න ඕනේ analog input එකක් නම් IO real කියන එක දෙන්න ඕනේ. දැන් memory real කියන එක අරන් තියනවා. මම මේක save කරා. මේක මම close කරලා දැම්මා. ඊට පස්සේ දැන් මම මෙන්න මේ analog input එකත් එක්ක මම මොකද්ද control කරන්න යන්නේ? පුළුවන් වෙන්නේ මට analog output එක. ඒ කියන්නේ values ගොඩක් තියෙන output එකක්. මම එතකොට මෙන්න මෙතනින් මම ගන්න යන්නේ මේ Vysart වල මෙතන තියෙන මේ symbol factory කියලා. මෙන්න මේකේ තමයි ගොඩක් item තියෙන්නේ. tank එතකොට අපිට boilers ගන්න පුළුවන් ඒවා. ඔය pipeline ගොඩාක් ඒවා මේකේ තියෙනවා. මෙන්න මේක එකපාරක් ක්ලික් කරන්න මෙන්න මේ වගේ icon එකක් එනවා. මේක උඩ double click කරන්න. එතකොට මෙන්න මෙතන ඊට අපිට කැමති තැනක මේක ගෙනල්ලා මේක මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මෙතන මේ වල item තියෙනවා ඕනේ තරම් මේ item බලන්න මේ එකින් එක ඔයගලන්ට බලාගෙන යන්න පුළුවන්. මේ විදිහට මේ boilers තියෙනවා. මේ chemical treatment වල තියෙන computers. දැන් මේ වගේ මේ ඒ කියන්නේ මේ pre design කරපු මේ belt conveyor belt වල තියෙනවා. ඒ කියන්නේ අපිට ඇත්තටම මේ factory එකක් මේකෙන් අඳ ගන්න පුළුවන්, draw කරගන්න පුළුවන්. මේ අපි ගොඩක් item තියෙනවා food item. එතකොට heating මේ HVAC heating ventilation air condition system. හරි දැන් මම මෙතන කරන්න යන්නේ මම ගන්නම් මේ tank එක water level එක මේ slide එකත් එක්ක කොහොමද මේ අපිට control කරන්න පුළුවන් වෙන්නේ කියලා පොඩි analog වලදී මම ගන්න tank එකක්. මම මෙන්න මේක ගන්නම්.
මේක ඕකේ කරා. දැන් මම මේකට දුන්නා A1 කියන tag name එක. එහෙනම් මම මේකත් මොකද්ද කරන්න ඕනේ? same address එකක් දෙන්න එපානේ. දැන් බලන්න මේක උඩ මම ඩබල් ක්ලික් කරොත් ආයෙ යන්නේ මේ මොකද්ද මේ අර අතෙන් තමයි යන්නේ. මොකද්ද? symbol factory කියන එකටම තමයි යන්නේ. ඒ නිසා මේකෙදි පොඩි වැඩක් අපිට කරන්න වෙනවා. මෙන්න මේ symbol factory එකෙන් අපි ගන්න item ඇත්තටම තියෙන්නේ මේවත් තියෙන්නේ image format එකේ. දැන් මේ අනිත් symbol factory නොවන මෙන්න මේ මෙතනින් direct ගන්න ඒවා කෙලින්ම මේක තියෙනවා user defined format එකකට එකක් විදිහට තියෙන්නේ. අපි මෙන්න මේක user defined format එකට convert කරගන්න ඕනේ. කොහොමද කරන්නේ? මේක උඩ මේකට right click කරන්න. ඊට පස්සේ මෙතනින් එනවා මේ cell symbol කියන එකන්නේ අන්න ඒකට ගිහිල්ලා break cell කියන එක දෙන්න. ඊට පස්සේ දැන් මේක ඒ format එකට ඇවිල්ලා තියෙන්නේ user defined format එකට. මේක උඩ දැන් click කරන්න. double click කරාම අපිට එනවා මෙන්න මේ වගේ. ඊට පස්සේ මෙතනදී මේ බලන්න මෙතන ගොඩක් properties තියෙනවා. මේ properties මම එකින් එක ඊළඟ වීඩියෝස් වල විස්තර කරලා දෙන්නම්. දැන් අපි මේ පොඩි introduction එකක් නිසා මම මෙතනදී මේක fill කරන්න යන්නේ analog input එකකින්. ඒ නිසා මෙන්න මේ තියෙන මේ person fill කියන එකේ අපිට ගන්න පුළුවන් මේක vertical ගන්න පුළුවන් horizontal ගන්න පුළුවන්. අපි දැන් මේක vertical නේ fill වෙන්න tank එකක්. මම එහෙනම් මේක vertical ගන්නවා. ඊට පස්සේ මෙතනට දෙන්න ඕනේ මම මෙයාගේ tag name එක. මොකද්ද? A1. ඊට පස්සේ මේ properties වල මේ තියෙන්නේ මෙන්න මේ මගේ slide එක 0 වෙද්දි මම කියනවා මෙන්න මෙයා min ඒ කියන්නේ මෙයා fill වෙන්න 0 value එකක් තියෙන්න ඕනේ. slide එක 100 වෙද්දි මෙයා 100 value එකක් තියෙන්න ඕනේ කියන එක දෙනවා. okay. දැන් බලමු අපි ඒක run time කරලා. මේ බණ්ඩ දැන් මේ විදිහට fill වෙගෙන යනවා. දැන් ඇත්තටම මේ අපිට මේ slide එකකින් මෙහෙම tank එකක් fill කරන දේවල් කරන්න මම මේ ඇත්තටම මෙතන පෙන්නුවේ මෙන්න මේ වගේ analog input අපිට මේ විදිහට control කරන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතනවා ඔයාලට මෙන්න මේ ටික clear කියලා මේකේ මොනවා හරි නොතේරෙන දෙයක් තිබ්බොත් එහෙම කරුණාකරලා comment section එකේ දාන්න මට පුළුවන් එතකොට ඒවට reply කරන්න. එහෙනම් මේ ස්කාඩා කියන මේක ඇත්තටම ගොඩක් ලේසි විනෝදයෙන් කරන්න පුළුවන්. හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් මේ automation tool එක. එන සමග ඉදිරි වීඩියෝ වල මම මේක deeply discussion වලට යන්න. හරි. එහෙනම් හැමෝටම thank you. එහෙනම් මගේ ඊළඟ වීඩියෝස් ගන්න කරුණාකරලා මගේ channel එක subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.